ඔබගේ නිවස තුළ ධනාත්මක ශක්තිය වැඩි කරගන්න පුළුවන් ක්‍රම කීපයක් මම කියලා දෙන්නම්. ඔබට පුළුවන් ඔබගේ නිවසේ අශ්වයින් 7 දෙනා සහිත පින්තූරයක් එල්ලන්න. හොඳට පෙනෙන තැනකින්. මොකද අශ්වයන් 7 දෙනා සහිත පින්තූරයේ ශක්තිය, වේගය, සාර්ථකත්වය සංකේතවත් කරනවා. ඒ වගේම තමයි ඔබට පුළුවන් මොනරුන් සිටින පින්තූරයක් එල්ලන්න. එමගින් ආදරය, අලංකාරය, සමෘද්ධිය පෙන්නුම් කරනවා. ඒ වගේම කඳු සහිත පින්තූරයක් ඔබට පුළුවන් ඔබගේ නිවසේ හොඳට පේන තැනක එල්ලන්න. එමගින් ස්ථාවරත්වය සහ ශක්තිය පෙන්නුම් කරනවා. ඒ වගේම විශේෂයෙන්ම දිය ඇලි තියෙන පින්තූරයක් ඔබට නිවසේ හොඳින් පෙනෙන තැනක එල්ලන්න පුළුවන් නම් එය ධනය ගලා ඒම සංකේතවත් කරනවා. මල් සහිත සිතුවම් නිවසේ හොඳට පෙනෙන තැනක එල්ලුවම ප්‍රීතිය, නැවුම් බව හා ධනාත්මක බව නිවසට ආකර්ෂණය වෙනවා. ඒ වගේම හිරු නැගී එන පින්තූරත් නිවසේ ධනාත්මක ශක්තිය වැඩි කරන්න ඔයාට භාවිතා කරන්න පුළුවන්.